ආයුටිවි තුළෙන් ෂහන් තරිදු අපි අරංගෙනවා ඔගොල්ලන්ට ගෙන ගන්න වටින කියන දේවල් එවගම තමයි ට්‍රැවල් වීඩියෝ අපි අරංගෙනවා ආයුටිවි තුළින්. ඉතින් අද දවසේදී අපි ආරම්භයක් විදිට ඔගලන්ට අරං ඇවිලා තියෙන්නේ කොහෙද? අපි ඇවිල්ලා තියෙන්නේ රත්මලාන ගුවන්හමුදා කෞතුකාගාරයට. ඒ කියන්නේ මේ කෞතුකාගාරය කියන්නේ අපි අර කොළඹ දගෙන කෞතුකාගාරයට වඩා ගොඩක්ම වෙනස්ම කෞතුකාගාරය. ඔව්, අපි රාජකාරියක් ඉවරුනාට පස්සේ, ඒ කියන්නේ අපේ වයස ඉවරුනාට පස්සේ අපිට විශ්‍රාම යන්න වෙනවා. ඉතින් ඒ වගේම තමයි වාහනවලටත් ගුවන් යානාවලටත් ඒ විදිහට විශ්‍රාම යන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ විදිහට විශ්‍රාම ගියපු ගුවන් යානා පිහිටි තැනක් තමයි රත්මලාන හමුදා, මේ ගුවන් හමුදා කඳවුර කියන්නේ. ඔව්, මෙතනට මේක සාමාන්‍යයෙන් තියෙන්නේ කොළඹ අකර ආසන්නමේ තියෙන්නේ රත්මලාන්ට ආවොත්, මේ කියන්නේ එයාපෝට් එකට ආවොත් මෙතනට එන්න පුළුවන්, ඕන කෙනෙක්ට එන්න පුළුවන්. ගොඩක් හැටිය දන්නේ මේ මිසින් එක තියෙනවා කියලා. අනිවාර්යයෙන්ම මෙතනට එන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ හිතනට වඩා වෙනස්ම ආකාරයේ මිසින් එකක් මේ. ඔව්, ඒ වගේම තමයි දරුවන්ට ඉගෙන ගන්න හුඟක් දේවල් තියෙනවා මෙතනට ආවොත්. එහෙම අපේ අතීතයේ යුද්ධයක් තියපු කාලේ අපේ සේවාවන් වල නිවුතුන මේ වගේ ගුවන් යානා, හෙලිකොප්ටර්, ඒ වගේම තමයි ජිප්, ඒ වගේ හුඟක් දේවල් තියෙනවා මෙතන. ඉගෙන ගන්න කෙනෙක්ට හුඟක් වටිනවා මෙතනට එන එක. ටිකට් එක රුපියල් 120යි වැඩි හිටියෙක්ට. ඇවිල්ලා හුඟක් විනෝද වෙන්නත් පුළුවන් මෙතන. සතුටු වෙනවල් තියෙනවා, ඒ වගේ හුඟක් දේවල් තියෙනවා. ඉතින් අපි හැම දෙයක්ම ඔයගලන්ට අරන් එනවා. ගෙදර ඉඳන් ඔයගලන්ට බලන්න පුළුවන්, ඔයගලන්ට තීරණය කරන්න පුළුවන් මෙතනට ඇවිල්ලා මේක බලනවද නැද්ද කියන එකනේ. ගුවන් යානයක් ළඟට ගිහිල්ලා නරඹන්න තියෙන අවස්ථාව අපිට හුඟක් අඩුයි. හැබැයි අද අපි ඔබට කියන්න යන්නේ රුපියල් 30ක් වැනි අඩු මුදලකට කුඩා දරුවන්ටත්, වැඩිහිටියෙකුට රුපියල් 120ක් වැනි මුදලකට ගුවන් යානා නරඹන්න විතරක් නෙවෙයි, ගුවන් යානා ඇතුළට යන්නත් පියාසර කරන අත්දැකීම දැක බලා ගන්නත් පුළුවන්. ඒ රත්මලාන ගුවන් හමුදා කෞතුකාගාරයේ තුලිනුයි. මේ වගේ වට ඇතුළට අපිට කියලා බලන්න පුළුවන් කියලා කිව්වා. ඉතින් අපි ඇතුළට කියලා බලමු. ඔය ඇතුළෙදිම කිව්වා මේ ඇතුළට යන්න පුළුවන් යානා මොනවාද, යන්න බැරි යානා මොනවාද කියලා. පොඩි යානා වලට නෑ යන්න එපා කියලා කිව්වා. මේක ඇතුළේ අපිට බලන්න පුළුවන් යන්නේ. හරි, අපි ඇතුළට කියලා බලමු. මේ වගේ එක්ස්පීරියන්ස් ගන්න ඔබලන්ට අවශ්‍ය නම් ආයුටි අපේ YouTube channel එක subscribe කරන්න. මේ වගේ ඔයගොල්ලෝ දැකපු නැති හුඟක් දේවල් අපි ශහණුයි තමයි අරන් යන්න බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ මේ දකින්නේ මේකේ නියමුකුටිය. සාමාන්‍යයෙන් සාමාන්‍ය පුද්ගලෙට ගුවන් යානයක් යානයක නියමුකුටිය බලන්න හම්බෙන්නේ නැහැ. හැබැයි මෙතනට ආවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි ධාවන තත්ත්වයක් නැති එකක් වයිනේ තියෙන මේක. ඔව්, අපි පිටිපස්ස පැත්තත් වෙන්න. යා
මේ ඔබ දකින්නේ ගුවන් හමුදාවට සේවය කර විශ්‍රාමගිය වාහනයයි. මේ අතරට විවිධ ආකාරයේ සේවාවන් වල නියුතු මෝටර රථ මෙහි අඩංගු වෙනවා. මෙම වාහන විශ්‍රාමගියත් තවමත් ධාවන තත්ත්වයේ පවතින වාහනයයි. ඔබ මේ දකින බෙන්ස් ලිමොසින් වර්ගයේ මෝටර රථයේ කලින් අයිතිකරු වන්නේ හිටපු ජනාධිපතිවරු වන රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමාටයි. මොහුගේ අභාවයෙන් පස්සේ මෙම මෝටර රථය ගුවන් හමුදාවට පරිත්‍යාග කරලා තියෙනවා. මෙහි ඇති තවත් විශේෂත්වයක් වන්නේ මෙය වෙඩිනොවදින මෝටර රථයකි. ගුවන් හමුදාව විවිධ අවස්ථාවන් වලදී භාවිතා කරන නිල ඇඳුම් තමයි මේ විදිහට ප්‍රදර්ශනය කරලා තියෙන්නේ. මීට අවුරුදු 10කට කලින් කුරුම්පැට්ටි මැෂිම කියලා කිව්වොත් ලංකාවේ නොදන්න කෙනෙක් නැහැ. LTT ත්‍රස්තවාදීන්ගේ
ගුවන් යානාවක් ලංකාවේ ගුවන් යාන දෙකක් බිමහෙල්ලුන් ලැබුවා 2009. ඉතින් මේ තියෙන්නේ එයින් එකක් කටුනායක ගුවන් හමුදා කඳවුරට ගහන්න ආපු LTT ත්‍රස්තවාදීන්ගේ ගුවන් යානාවක් තමයි මේක තියෙන්නේ. මේ තියෙන්නේ අර කට්ටිය හුඟක් කතාබහට ලක් වුණ කුරුම්බෙට්ටි මැෂිමනේ. ඔව් ගොඩක් කට්ටියට මතකයි මේක මේ කොළඹට ප්ලේන්ස් දෙකක් ආවා. එකක් මම හිතන්නේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට ඇවිල්ලා හැප්පුණා. අනිත් එක කටුනායකදී අපේ මේ යාපෝස් එකෙන් මේ බිම හෙළුණු ලැබුවා. මේ තියෙන්නේ ඒක. මේ තියෙන්නේ ඒක. අනිත් එක නම් මම කන්දෝ ඩිස්ට්‍රොයි වුණා. ඔව් හුඟක් දැනෙන්න අපේ අතීතය අමතකයි. ඉතින් ඒ අතීතයේ අඳුරු මතක සටහන් තමයි මේ තියෙන්නේ. මේට අමතරව LTT ත්‍රස්තවාදීන් භාවිතා කරපු ජිප් රථ, ඒගොල්ලෝම හදාගත්තු වෙඩි නොවදින ජිප් රථ, ඒවා විනාශ කරපු දේවල්, එතකොට කාලතුවක්කු, ඒ වගේ ආයුධ හුඟක් මේ පරිශ්‍රය තුළ උගලන්ට ආවත් නරවන්න පුළුවන්. අපි ඒ ටිකත් මේ විදිහට මරන් එනවා. අපි බලමු නේද ඒ ටිකත්. ඔව් ගොඩක් දේවල් බලන්න තියෙනවා. මොකද්ද මේ ලොකු ඒරියා එක තමයි මේක තියෙන්නේ. ඒ කියන්නේ අපිට අර විශේෂත්වය වෙන්නේ අපේ ලංකාවේ ආමිකේ වගේම අපිට විරුද්ධව සරන් කරපු LTT ත්‍රස්තවාදීන්ගේ විනාශ කරපු මේ දේවලුත් අපිට බලා ගන්න පුළුවන් හැකියාව මෙහි තියෙනවා. ඔව් ලංකාවේ යුද්ධයක් තිබුණා කියලා අමතක ආයට නැවත ඒ දේවල් මතක් කරගන්න පුළුවන් මේ වීඩියෝ එක බලුවට පස්සේ. ඔව් ගොඩක් කට්ටියට ගොඩක් අමතකලා තිනා ඒ කට්ටියට මෙහෙට ආවනම් මතක් කේනේ යුද්ධ තිබ්බ කියලා. ඔව් යුද්ධ තිබ්බ කියලා මතක් වෙයි. ආපහු මේ අතීතයට අපිට යන්න ඕනේ නැහැ. හැබැයි මේ අතීතයේ දේවල් මෙහෙම දෙයක් සිදු වුණා කියලා තමන්ගේ දරුවන්ට පෙන්වන්න හැකියාව තියෙයි. මෙතනට ආවොත් මේ වගේ යුද්ධයක් තියෙනවා කියලා. මොකද දැන් ඉන්න ළමයින්ට ඒ අඳුරු අතීතය මේ විදිහට පෙන්නලා මේ වගේ දෙයක් ලංකාවේ වුණා කියලා පෙන්වුවොත් හුඟක් වටිනවා දෙමව්පියෝ විදිහට නේද? ඔව් අපි එහෙනම් ඊට ටික බලන්න නැත්නම් තව ගොඩක් තියෙනවා මෙතන. සලා මේ අපි කිව්වා මේ LTT ත්‍රස්තවාදීන්ගේ වාහන විදියට පාවිච්චි කරපු දේවල් තමයි මේ මෙතන තියෙන්නේ. අපේ වීරෝදාර රණවීරුවන් ඒ හැම දෙයක්ම විනාශ කළා. ඒ සුන්බුන් තමයි මේ ඔයගලන්ට දකින්න තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි අර ඒ කාලේ මේ LTT එක මරාගෙන මැරෙන අර හසලක ගාමිණී විරෝධාරණ විරෝධ ජීවිත පුදකලා වගේ තවත් මේ ඒ වගේ දෝසර් කීපයක්ම අවසන් යුද්ධෙදී හමුදාවට ප්‍රහාර එල්ල කරන්න ඇවිල්ලා තිනා. ඒ තමයි මේ තියෙන්නේ ඒ වගේ එකක්. ඔව් මම මෙතන තියෙන්නේ බොහොම ඉතාම සුළු ප්‍රමාණයක්. මොකද අපිට අර මතකයේ අවදි කරන්න විතර මෙතන මේක සීවට යනකම් තියලා තින්නේ ගොඩක් ඒවා විනාශ කරලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා කපීරයක් තියෙනවා ගොඩක් කට්ටිය අර ආකෘතියක් තියෙනවා කපීර දැකලා නැති වෙති. එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ අර විදියට අර මරාගෙන මැරෙන ආපු ඩෝසර් තමයි මේ දෙකක් දකින්න තියෙනවා. මම හිතන්නේ අවසාන සටනේදී අපේ වීරෝදාර රණවීරුවන් ජීවිත පරිත්‍යාග කළා රට වෙනුවෙන් දිවි පුදලා අපේ මාතෘභූමි පේරගත්තු මේවා තමයි බෝම්බ පුරවගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන යද්දී අපිට පොඩි වෙලාවකට හරි මේ අතීතය අපිට මොන වගේ එකක්ද කියලා මැවෙනවා. මේවා දැක්කට පස්සේ සම්පූර්ණයෙන්ම විනාශ කරලා තියෙනවා අපේ හමුදාව විසින් මේ බෝම්බ පුරවගෙන ආපු මේ ඩෝසර්. ඒ වගේම අර හරිය තියෙනවා බෝට්ටු වගේකුත් තියෙනවා මේ කියන්නේ ත්‍රස්තවාදීන් යොදාගත්ත බෝට්ටු වගේකුත් තියෙනවා විනාශ වෙච්ච ඔක්කොම තියෙන විනාශ කරපුවා. මොකද ත්‍රස්තවාදීන්ගේ හැමදේම විනාශ කරානේ අපි. ඔව් ඒ කියන්නේ අර මේගොල්ලෝ හදාගත්තු බෝට්ටුත් තියෙනවා. මේ තියෙන්නේ අර වගේ ඩෝසරයක් සම්පූර්ණයෙන්ම විනාශ කරලා තියෙනවා ත්‍රස්තවාදීන්ගේ ඒ වගේ දේවල්. ඉතින් මේවා ඇත්තටම අපේ අයගේ අතින්ම ගියපු වාහනත් වෙන්න ඕන නේද? ඉතින් අනිවාර්යයෙන්ම අපේ ආමිකේ කට්ටිය විනාශ කරපු දේවල් තමයි මේවා.
අඳුරගන්න බැරි විදිහටම විනාශ වෙච්ච යුද ටැංකියක් කියලා මට බොහෝ දුරට කියන්න පුළුවන්. මේක යුද ටැංකියක් වෙන්න ඕන. මොකද අර චේන් එක තියෙනවා, අර රෝදවලට දාන චේන් එකෙන් හිතා ගන්න පුළුවන් මේක යුද ටැංකියක් කියලා. යුද ටැංකියක් සම්පූර්ණයෙන්ම විනාශ කරනවා වෙන වෙන්න ප්‍රහාරයක් එල්ල කරනවා කියන්නේ හිතා ගන්න පුළුවන් කොයි වගේ දෙයක්ද කියලා. ඇත්තට මේ තියෙන සුම්බුල් අර මම අර කලින් කියපු කාලතුවක්කුව තියෙනවා මෙතන. ඔගොල්ලන්ට මතක ඇති අපි අර යුද්ධ කාලේ අපි හැමදාම ප්‍රවෘත්ති බලනකොට අර පෙන්නනවා මේ යුද්ධ ටැංකි මේ මේ සමාවෙන්න මේ කාලතුවක්කු විනාශ කරනවා. ඉතින් ඒ එකක් තමයි මේ ඔයගලන්ට දකින්නේ. අපේ ගොන් හමුදාම කොච්චර දක්ෂයිද ඒ වගේ ඒ කියන්නේ මේ මේ වගේ ඉලක්කයක් ළඟා කරගන්න නේද? ඔව්. අපි එන ආයියම අර පැත්තට අපි යහොස් එකේ ප්ලේන්ස් එක තව ගොඩක් තියෙනවා බලන්න. ඉවසරන්නේ. ශ්‍රී ලංකා ගුවන් හමුදාව සතුව පවතින ප්‍රහාරක යානා සහ තවත් බලන්න වටින හුඟක් දේවල් ඊළඟ කොටසින් ඕගලන්ට බලන්න පුළුවන්.